කර්නල් සැන්ඩස් කියන නම අහලා තියෙනවද බං අත උස්සන්. කර්නල් සැන්ඩස් කවුරුවත් නැහනේ. හැබැයි ඔයාලා හැමෝම එයාගේ ෆොටෝ එකක් දැකලා තියෙනවා. හරිද? මෙතන ඉන්න හැමෝම වගේ සමහර අය අත උස්සලා තියෙනවා. මෙතන ඉන්න හැමෝම වගේ ඔයා කර්නල් සැන්ඩස්ගේ ෆොටෝ එකක් දැකලා තියෙනවා. කර්නල් සැන්ඩස් කියලා කියන්නේ මෙයා ඉපදෙන්නේ 1890 වගේ. එන්න මේ කාලේ ඉපදිලා ඇමරිකාවේ සාමාන්‍ය දුප්පත් පවුලක මේ ළමෙක් විදිහට උපදිනවා. එයාට නිකන් අවුරුදු 6ක් වගේ වෙන කාලෙ වෙද්දි එයාගේ තාත්තා නැති වෙනවා. කර්නල් සැන්ඩර්ස්ගේ. එතකොට ඒකත් එක්ක මේ දුප්පත්කමත් එක්ක කොහොම හරි මෙයා ඒ කාලේ ඉඳන්ම ටිකක් ලොකු වුණාට පස්සේ වැඩ කරලා සල්ලි හොයන්න පටන් ගන්නවා. සහ මේ මෙයාට තමයි ඒ කාලේ ඉඳන්ම ටිකක් අර gedara uyana එක සම්බන්ධව පැවරිලා තියෙන. දැන් මෙයා යම්මයි තව මෙයාට නංගිල මල්ල තමයි ඉඳලා තින්නේ. මෙයාට වඩා වැඩි මල්ල අය ඉඳලා නැහැ. පල්ලෙහාය තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක මේ මෙයා තමයි දැන් අර gedara ටිකක් බලා ගන්න කෙනා. ඉතින් මෙයා රැකියාවකට යන්න වෙනවා සල්ලි හොයා ගන්න. ඊට අමතරව gedara uyana වැඩේ මෙයා තමයි කරලා තියෙන්නේ. ආසාවෙන් ඒ වැඩේ කරලා තියෙනවා ඒ කාලේ. ඊට පස්සේ කොහොම ඉස්සරහට යනවා. මෙයා කාලෙන් කාලෙට විවිධ රැකියාවලට යනවා. කාලයක් මෙයා ආමිකේ ඉන්නවා, ඉඳලා එකින් අයින් වෙනවා. ඊට පස්සේ එක එක වැඩ ටයර් විකුණනවා. ඊට පස්සේ ගොවියෙක් විදිහට වැඩ කරනවා, ෆාම කෙනෙක් විදිහට. නේද? අර අපි කියන්නේ සල්ලි හොයන්න ඉතින් පුළුවන් පුළුවන් රස්සාවලට ගිහිල්ලා එහෙම වැඩ කරගෙන යනවා. ඊට පස්සේ මෙයා එක කාලෙකදී කියනවා මේ අර ළමයි හම්බෙන්න ඉන්න අයට අපි කියන්නේ දැන් ගමේ එහෙම කියන්නේ බින්නඹු කාර්ය කියලා. ඒ ගිහිල්ලා ඒ ගෙදරට ගිහිල්ලා ඒ වැඩේ කරන එක කියලා. ඒක ළමයා ඩිඩිව කරගන්න එක. මේ මෙයාලා ඉන්න ප්‍රදේශයේ ඒ බින්නඹු කාන්තාවන්ගේ අඩුවක් හින්දා මෙයා ඒකටත් යනවා. කර්නල් සැන්ඩර්ස්. ඊට පස්සේ මෙයා කොහොම හරි පසු කාලේ ඉන්නව මේ ෂෙඩ් තියෙන්නේ. තෙල් ගහන ෂෙඩ් එකක්. ෂෙඩ් එකක කොහොම හරි අයිතිකාරයෙක් බවට පත් වෙනවා. එකක් අරගෙන. කොහම හරි ඒක ඒ කාලේ හොඳ මොකක් හරි හයිවේ එකක් ළඟට තමයි මේ ෂෙඩ් එක තියෙන්නේ. ඒ නිසා හොඳට මිනිස්සු මෙතෙන්ට එනවා නිතර. මෙයා ඒතර කල්පනා කරනවා දැන් මෙතන ෂෙඩ් එකට සහ මේ ස්ටේෂන් එකට එන මිනිස්සු නිකම්ම ඇවිල්ලා යනවා විතරනේ. මෙයාලා මෙතන ඉන්න වෙලාව තුල මෙයාලට මොකක් හරි කෑමක් දෙන්න පුළුවන් නම් අන්න තව ටිකක් බිස්නස් එක වැඩි නේද? අන්න ඒ හින්දා මෙයා එතන පොඩි කෑමක් දෙන්න පටන් ගන්නවා. මෙයා දෙන්නේ ක්‍රිස්පි චිකන් එකක් හදලා ඉන්න අයට දෙනවා. ඒක බොහොම ටිකක් ප්‍රචලිත වෙලා යනවා. වැඩේ ටිකක් නැගලා යනවා. හැමෝම ටිකක් එතන පිරිස වැඩි වෙනවා. මේවා කනවා. ඒක යනවා හොඳට. ඊට පස්සේ ටික කාලයකට පස්සේ ওই හයිවේ රෝඩ් එක මාරු වෙලා වෙන තැනකට ෂිෆ්ට් වෙන එක වෙන හයිවේ එකක් කරා මිනිස්සු වැඩිපුර යන්න ගත්තාම මෙයා ගාය පාරක් මේ බිස්නස් කඩන් වැටෙනවා. එතකොට ආයෙ මුකුත් නැහැ. එතකොට මෙයා කරන වැඩේ මෙයාගේ මේ රෙසිපි එක අරන් මෙයා ඇමරිකාව පුරා තියෙන හොටෙල්ස් වල මේ කඩවල් වලට යනවා. මේක මෙයා හදලා දෙනවා. එතකොට රහස් වට්ටෝරුවත් එක්ක එතකොට මේ චිකන් වලින් මේ යන පීසස් ගානෙන් අපි තව කොහක් හරි රේට් එකට එයාට ගාණක් එන්න ඕනේ. ඉතින් මේක කොහමද පසු කාලීන ප්‍රචලිත වෙලා ඒ මුල් කාලේ කියන ඇමරිකාව පුරා නිකන් මේ කඩ 600කින් විතර මෙයාගේ මේ රෙසිපි එක මිලදී ගන්නවා මෙයා. කොහොම හෝම ගිහිල්ලා තමා සාමාන්‍ය වයස අවුරුදු 60 කියලා කියන්නේ කෙනෙක් වැඩ ඉවර කරලා පෙන්ෂන් අරන් නිකක් මේ නිදහසේ ඉඳ යන කාලේ. මෙයා වයස අවුරුදු 60න් පස්සේ KFC ජාලේ පටන් ගන්න. KFC ජාලේ නිර්මාතෘ තමයි කර්නල් සැන්ඩර්ස්. එයාගේ ෆොටෝ එකක් ඔයාලා හැමෝම දැකලා තියෙනවා කියලා කිව්වේ එකයි අර තියෙන ෆොටෝ එක එයාගේ. KFC වල ගහලා තියෙන නිකන් රැවුලක් තියෙන මිනිස්සෙක් අන්න එයා තමයි කර්නල් සැන්ඩර්ස්. එයා වයස අවුරුදු 60 ගණන් වල තමයි මේ KFC එක පටන් ගන්නේ. ඉතින් ඕක හොඳ කතාවක්. අර අපි කියනවා නේද වයස කියන්නේ ඉලක්කමක් විතරයි කියලා. අන්න ඒකට හොඳ උදාහරණයක් කර්නල් සැන්ඩර්ස්. මොකද වයස අවුරුදු 60 කියලා කියන්නේ සාමාන්‍යයෙන් මිනිස්සෙක් වැඩ ඉවර කරලා බොහොම නිකන් මේ අර ගතින් වගේම හිතනු දුර්වල වෙලා දැන් ඉතින් ඇති මීටලා දැන් බෑ මට කියලා නිකන් හිතලා ඉන්න කාලෙනේ. නමුත් මෙයා ඒ කාලේ තමයි තමන්ගේ ජීවිතේ නිකන් උඩම පොයින්ට්ස් ටච් කරන්න ගියේ.
එතනින් පස්සේ මෙයා බිලියන පිටියෙක් වෙනවා, ධන කුවේරයෙක් වෙනවා මේ KFC ජාලයත් එක්ක. ඒ අර මෙයාගේ පොඩි කාලේ ඉඳන් තිබ්බ අර උයන්න තිබ්බ ආසාව සහ අන්න ඒකෙන් ඒ ඩොට්ස් ටික කනෙක්ට් කළා තමයි එතෙන්ට ආවේ. හරිද? ඒ නිසා බල මේ එක්සෑම් එකේදී සහ මෙතනින් එහාට ජීවිතේ හැමතැනකදීම හැම වෙලෙම හිතන්න කිසිම දෙයක් සිදුවෙලා ඉවර නැහැ. ඔබට ඕනෑම දෙයක් ඕනෑම මොහොතක නැවත කරන්න අවස්ථාව තියෙනවා. ඔබට ඕනෑම දෙයක් ඕනෑම මොහොතක කරන්න අවස්ථාව තියෙනවා කියන එක හොඳට ඔළුවේ තියාගන්න. ඒකට වයසවත් කොතන තමන් ඉන්නේ, තමන්ට කලින් මිස් වෙච්ච දේවල් මොනවද එහෙම හිතන්න එපා. දැන් ඔයාලගේ එක්සෑම් එකේ පේපෙක් ගන්න ඒකත් එහෙම තමයි. සමහර වෙලාවට මේ ප්‍රශ්නයක් පිටීම නිකන් කරගන්න බැරි වෙලා හැර මේ තියෙන වෙලාවට ඔයාල නිකන් කලබල වෙලා මේක නිකන් අතෑරලා දැම්මොත් වැඩේ ඉවරයි. හැබැයි ඔබ දැන් හරි හිතුවොත් මට දැන් වුණත් මේක ලියලා යම් කිසි ලකුණකට යන්න පුළුවන් කියලා, කලබල නැතුව ඉතුරු ප්‍රශ්නෙකට උත්තර ලියලා සමහරලාට වෙලාව ඉතුනොත් ආයෙත් පාරක් කර වැරදිච්ච එකටත් ගිහින් පොඩ්ඩක් මොනවා හරි ලකුණු ගන්න කරගන්න පුළුවන්. පේපර් එකටත් ඒක එහෙමයි, ජීවිතේටත් එහෙමයි. හරිද? ඒ නිසා ඔබට ඕනෑම මොහොතක ඕනෑම දෙයක් කිරීමට අවස්ථාව ඇත. ඒ නිසා අන්න ඔක හොඳට ඔළුවේ තියාගන්න. ඔක කියන්න තමයි මේ කර්නල් සැන්ඩර්ස් ගැන කීවේ. ඉතින් ওই විදිහට අපි එහෙනම් 2023 ඔයාලගේ ක්ලාස් එකේ වැඩ කටයුතු අවසන් කරමු. හොඳට එක්සෑම් එක ලියන්න. කියලා ඉවරලා මට මැසේජ් එකක් හරි දාන්න ආපු අය කොහොමද එක්සෑම් එක කොහොමද කියන එක සහ පස්සේ රිසල්ට්ස් ආපුවම රිසල්ට්ස් උත් කියලා කතා කරන්න. ඉතින් අපි හිතන් වැඩේ ඉවර කරමුනේ. ඊට අමතරව ප්‍රශ්න ගැටලු හෝ මොන හරි ෆීඩ්බැක්ස් මොන හරි දෙන්න තියෙනවා නම් chat එකට දාන්න පුළුවන්. ඕනනම් මයික් එක අන්මියුට් කරලා කියන්න පුළුවන් ඕන කෙනෙකුට මොන හරි කියන්න කැමති නම්. මොකද කියන්නේ? අපි එන වැඩේ ඉවර කරමුද? හරිනේ. හරි හරි, thank you. හරි, හැමෝටම වෙල්කම්. thank you කියපු හැමෝටම වෙල්කම්. හැමෝටම හොඳට ඔයාලගේ 2023 exam එක සමන්ත අවශ්‍ය විදිහට, මම කියන්නේ හැමෝම ඒකක් ගන්න ඕන කියලා. ඒක තම තමන්ගේ අවශ්‍යතාව. සමහර අය විභාගෙ ලියන්නෙම තම ඒකක් හරි පාස් වෙන්න සමහර අය. සමහර අය ඒකක් කරන් රෑන්ක් එකක් ගන්න. ඒක තමන්ගේ අවශ්‍යතාව. මොකද දැන් ඔයාලා පොඩි ළමයි නෙමෙයි. දැන් ඔයාලා අවුරුදු 18ක් පැනපු තමන්ගේ ජීවිතය ගැන තීරණ ගන්න පුළුවන්. ඉස්සරහට මම මොන පාරද යන්නේ, මම මොනවද කරන්නේ කියන ඒවා මේ හැම වෙලෙම ඩිසිෂන් එක ඔයා ගන්න. හැමෝගෙම අදහස් ගන්න, හැමෝගෙම අදහස් අරගෙන අවසාන තීරණය ඔබ සතුයි. ඒක වෙන කෙනෙක්ගේ කියනවට ගන්න එපා. ඔයා හොඳට හිතලා බලලා ගන්න මෙතනින් එහාට. ඒ එක්ක ඔබට ඕනෑම මොහොතක ඕනෑම දෙයක් කිරීමට අවස්ථාව ඇත කියන එක ඔළුවේ තියාගන්න. හරි, එහෙනම් ඔක්කොටම ගුඩ් ලක්, ජය වේවා. ගිල්ල හොඳට එක්සෑම් ලියන්න. එහෙනම් අපි ආයෙ කවදා හරි දවසක හම්බෙමු.